අයිබෝන් ආමකතුලයින්න SL Geek School YouTube channel එකෙන් ගෙන Laravel lesson series එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක දෙවෙනි වීඩියෝ එකේදී අපි කතා කරා Mac OS වල කොහොමද අපි Laravel install කරගන්නේ Laravel project එකක් open කරගන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Windows වල කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් මම මේ වෙද්දී ඉන්නේ Mac වල. මම නමුත් ඔයගලන්ට ගයිඩ් කරනවා ඉතාමත් සරලව කොහොමද Windows වල තා මේ වැඩේ කරගන්නේ කියලා. මේක සෑහෙන ලේසි අමාරු දෙයක් නෙමෙයි. නමුත් ෆලෝ කරගෙන යන්න මොන හරි ප්‍රශ්න තියෙනවා ඔයගොල්ලෝ බලලා පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම SL Geek School එකේ මේ වීඩියෝස් වල ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. කැමති කරන්න පුළුවන් මගේ Patreon එකට යන්න. Patreon එකේ Patreon only content මම හදනවා. ඒක නිසා ඔයගොල්ලන්ට Patreon එකට ගියොත් තවත් විස්තර ගොඩක් තවත් knowledge එකක් එකතු කරගන්න පුළුවන්. හරි. ඉතින් මම ඇවිල්ලා ඉන්නේ laravel.com කියන වෙබ්සයිට් එකට. laravel.com එකේ අපිට ගියාට පස්සේ get started button එක ප්‍රෙස් කරාට පස්සේ අපිට චුට්ටක් පල්ලෙහාට යද්දි බලා ගන්න හම්බ වෙනවා your first Laravel project කියලා. මේක කියලා තියෙනවා අපිට මොනවද ඕනි කියලා. මෙතන මේගොල්ලෝ කියනවා PHP සහ Compose එක අපිට ඕනි කියලා. හරි. අපි PHP එකයි Compose එකයි install කරගන්න යන්නේ. හරි. මුලින්ම PHP එක. ඔයගොල්ලෝ පුළුවන් PHP කියලා Google search කරන්න. කරලා ඔයගොල්ලෝ පුළුවන් php.net කියන වෙබ්සයිට් එකට යන්න. මේක ගිහලා download කියන එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් current stable version එක download කරගන්න. Windows downloads වලට යන්න. ගිහිල්ලා මෙතන ඔයගොල්ලන්ට පුළුවන් thread safe කියන එකට non thread safe නෙමේ thread safe එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් තියෙන latest version එකක් download කරගන්න. මෙතන 64 bit නම් x64 ඔයාලගේ computer එක 32 bit නම් x86 කියන එකට තියෙන එකක් download කරගන්න. ඉතින් ඔයාගාව තියෙන ගොඩක් කරාට 64 bit එකක් වෙන්න chance එක වැඩි. එහෙනම් x64 thread safe එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේ ෆයිල් එක download කරන්න. MB 30ක විතර ෆයිල් එකක් තමයි download වෙන්නේ. මම download කරන්නේ මගේ Mac OS එකේ තියෙන්නේ. මේක download කරලා තේරෙන්නේ නැහැ. මම ඔයගොල්ලන්ට මේක පෙන්වන්න ඕන නිසා මම YouTube වීඩියෝ එකක් කරගත්තා. මෙන්න මේ විදිහට ගියාට පස්සේ මේක හම්බෙන්නේ අපිට zip එකක් විදිහට. මේ zip එක extract කරගන්න ඕනේ. මේක extract කරලා ඉවර වුණාට පස්සේ මේ තියෙන folder එක ඔයා C එකේ program files වලට ගෙනියන්න ඕනේ. උදාහරණයක් විදිහට මේක PHP 8.2.0 වල මොනවා හරි තියෙන විදිහට rename කරලා ඔයගොල්ලන්ට program files වලට ගිහලා C එකේ මෙතනින් ඔයගොල්ලන්ට මේක paste කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ PHP directory වෙන්නේ මෙන්න මේක. ඔයගොල්ලෝ බලන්න මේ directory එක මෙන්න මේ උඩ link එක විදිහට මෙතනින් file explorer එකෙන් copy කරගන්න. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ environment variable එක edit කරගන්න එක ඔය computer එකේ. ඔයාලට පුළුවන් search එකට ගිහලා environment කියලා type කරන්න. edit the system environment variables කියලා තියෙනවා. මෙන්න මේක open කරන්න. මේකේ පළවෙනියටම ඔයාලට බලා ගන්න පුළුවන් performance එහෙමම තියෙනවා. මේකේ පල්ලෙහා තියෙනවා environment variables කියලා. මෙතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන path කියලා option එකක් තියෙනවා. මේකට ගිහිල්ලා new කියන එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් PHP වල path එක දැන් අර copy කරගත්ත path එක මෙතනින් paste කරන්න. paste කරලා ඉවරලා okay කියන එකට press කරන්න. ඔයාලා වැඩි හරියට කරන්න ඔයා command prompt එකට ගිහිල්ලා PHP space -v හරි PHP space --- version කියලා type කරොත් ඔයගොල්ලන්ට PHP version එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මම කලින් වීඩියෝ එකෙත් පෙන්නුවා. ඔයගොල්ලන්ට Compose website එකට යන්න. ගිහිල්ලා ඔයාලට පුළුවන් download button එකට press කරන්න. මෙතන compose setup.exe කියලා මේක click කරලා මේක download කරගන්න. මේක තමයි ලේසිම විදිය. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේක install කරන්න. මේක install කරගත්තාට පස්සේ ඔයාලට පේනදී choose the command line PHP you want to use කියලා මෙතන PHP එක දැනටම detect කරලා තියෙනවා. ඔයගොල්ලෝ මතකද C එකේ program files වල තමයි අපි PHP එක ගෙනිච්චේ. ඉතින් මේ විදිහටම ඔයගොල්ලන්ට PHP folder එක අපි ගත්ත link එක අපි add කරපු link එක ඔයාලට පෙනෙති installation එකේ පෙන්නනවා. එහෙම පෙන්නනවා කියනවා ඔයගේ PHP version එක හරියට වැඩ කරනවා සහ මේක හරි. ඉතින් ඒ version එක අපිට මෙතන installation එකේ බලා ගන්න අපිට දැන් මේක හරියනම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඊළඟ next කරන එක. දැන් මුකුත් කරන්න දෙයක් නැහැ. දිගටම මොන හරි අහුවට එච්චර මුකුත් කරන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ next කරගෙන ගිහිල්ලා ඔයගොල්ලෝ ගොඩක් පහසුවෙන් PHP Compose එක install කරගන්න හැකියාව දෙන Windows වලදී. දැන් ඔයගොල්ලෝ command prompt එක open කරලා Compose කියලා enter කරොත් හරි එහෙම නැත්නම් Compose --- version කියලා enter කරොත් ඔයාලට කලින් lesson එක වගේම ඔයාගේ දැනට තියෙන Compose version එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. මේ දේ වලට අමතරව ඔයාලට කැමති නම් node install කරගන්න පුළුවන්. ඔය node install කරන්න node.js කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න මේ LTS එක install කරන්න. මේක අත්‍යවශ්‍ය නැහැ. කැමති නම් install කරගන්න පුළුවන්. සමහරක් තැන්වලදී අවශ්‍ය වෙන්න පුළුවන්. මේ වැඩ ටික වුණාට පස්සේ ඊළඟට කරන්න ඕනේ Compose මෙන්න මේ line එක. Compose create project Laravel ඒ වගේම example app කියන එක ඔය command prompt එකේ type කරන එක. ඊට කලින්ම වැඩක් කරන්න ඕනේ. මම Mac වල ඉන්නේ. මම example එකක් විතර command prompt එක වෙනකොට terminal එකේ මේක නිකන් පෙන්නන්න. ඔයාලට මුලින්ම ඕනේ කැමති තැනක folder එකක් හදා ගන්න. ඔයාගේ desktop එකේ හරි කමන්නේ. හැබැයි මම recommend කරන්නේ documents වල වගේ. මේ folder එක ඇතුලේ ඔයා කැමති නමකින් දැන් උදාහරණයක් විදිහට මම dev කියලා development වල folder එකක් හදාගෙන ඉන්නේ. මේ folder එකත් ඇතුලේ මම තව folder එකක් හදාගත්තා Laravel කියලා. මෙන්න මේ folder එකට යන්න. ඔයාට මේ වැඩේ කරන්න පුළුවන් ඉන්නේ ඔය බලන්න pwd කියන එක ගහලා ඔය කොහෙද ඉන්නේ කියලා. users passengers කියලා තමයි මට මේකේ පෙන්නන්නේ. එතකොට මට ඕනි කරනවා මේකේ යන්න documents folder එකට. දැන් ඔයා උදාහරණයක් විදිහට ඔයාගේ පෙන්නනවා නම් C
C එක හරි නැත්නම් this PC හරි පෙන්නනවා ඔයාලට පුළුවන් C users username එක /documents යන මේ වගේ ඔයගලට path එක හොයාගෙන යන්න අර කලින් අපි path එක add කරගත්තා වගේ ඔයාලට මෙතන පුළුවන් දැන් උදාහරණයක් විදිහට මම මෙතන යන්නේ documents සමහරන cd documents ඒ වගේම cd ඒක ඇතුලේ dev කියලා folder එකක් තියෙන්නේ ඒක ඇතුලේ Laravel කියලා තියෙන්නේ දැන් මේ වෙද්දි මම macOS වීඩියෝ එක හදපු නිසා කලින් වීඩියෝ එක හදපු නිසා මගේ එකම එක ෆෝල්ඩර් එකක් තියෙනවා නමුත් ඔයාගේ ෆෝල්ඩර්ස් මුකුත් නැහැ ls කෙවුවට පස්සේ ඔයාලට මුකුත් පේන්නේ නැති වෙන්න ඕනේ දැන් ඔයා ඉන්නේ Laravel කියන ෆෝල්ඩර් එකේ නම් ඔයාලට පුළුවන් මෙන්න මේ කමාන්ඩ් එක රන් කරන්න මෙතන example app කියන එක වෙනුවට ඔයාලට පුළුවන් ඔයාලට කැමති නමක් යූස් කරන්න SL Geek School වගේ එකක් ඔයාලට යූස් කරන්න පුළුවන් මේක ඔයා එන්ටර් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි වෙලාවක් මේක ලෝඩ් වෙලා ෆෝල්ඩර් එකක් ක්‍රියේට් වෙනවා මේ ෆෝල්ඩර් එක ක්‍රියේට් වුණාම හරියට මේ ෆෝල්ඩර් එක මෙන්න මේ වගේ මේක ඇතුළේ ගොඩාක් දේවල් දැන් තියෙනවා මේක වලට පුළුවන් Visual Studio Code එකකින් ඕපන් කරගන්න Visual Studio Code කියන්නේ කෝඩ් එඩිටර් එකක් අපි මේක තමයි කෝඩ්ස් ලියන්න යූස් කරන්නේ ඔයගලන්ට Visual Studio Code කියලා සර්ච් කරලා ගොඩාක් ඉක්මනට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් පොඩි ප්‍රෝග්‍රෑම් එකක් මේක Windows වලට ඉන්ස්ටෝල් කරගන්න ඩවුන්ලෝඩ් කරලා මේක තමයි අපි කෝඩ් එඩිට් කරන්න පටන් ගන්න ඉතින් මෙතනදී ඔයාලට එක්කෝ ඔයාගේ CMD එකේ ඉඳගෙන ඔයාලට පුළුවන් code.කියලා ටයිප් කරන්න නැත්නම් Visual Studio Code එක ඕපන් කරලා මේ විදිහට Visual Studio Code එකේ ෆයිල් කියන එකෙන් ඔයගොල්ලෝ පේන්නේ නැතුව ඇති මං හිතන්නේ මෙතන උඩ ෆයිල් කියලා තියෙනවා ෆයිල් එකෙන් ඕපන් ෆෝල්ඩර් කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝල්ඩර් එක ඕපන් කරගන්න ඒ කියන්නේ ඔයා මේ විදිහට හදපු ෆෝල්ඩර් එක තමයි මෙතනදී ඕපන් වෙන්නේ රයිට් දැන් ඔයගොල්ලෝ Laravel sample code එකක් හදාගෙන ඉවරයි දැන් ඔයාලට ෆෝල්ඩර් එකක් තියෙනවා Laravel files උත් එක්ක මේක අමතක කරන්න මේක තව alternative method එකක් compose එකක global install කරන එක ගැන ඒක එච්චර වැදගත් නැහැ ඊළඟට ඔයගලන්ට කරන්න තියෙන්නේ දැන් ඔයා තාමත් ඉන්නේ මේ ෆෝල්ඩර් එක හැදුවට පස්සේ ඔයා තාමත් ඉන්නේ හොඳට බැලුවොත් Laravel කියන ෆෝල්ඩර් එකේ ඒක නිසා ඔයා cd ඔයා හදපු ෆෝල්ඩර් එකේ නම අර project එකට දාපු නම මම උදාහරණයකට SL Geek School කියලා දැම්මේ ඒක ඇතුළට මම යනවා මේ ෆෝල්ඩර් එක ඇතුළේ ඉඳගෙන තමයි මම code. කියන එක ගහන්න කියලා කිව්වේ මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුළේ ඉඳගෙන ඇත්තටම මොකද එහෙම නැත්නම් ඔය ෆෝල්ඩර් එකේ තාම ඉන්නේ එහෙම නැත්නම් Visual Studio Code එකේ මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුළට තමයි යන්න ඕනේ මම අර කලින් පෙන්නපු විදියට මේක ඇතුළේ ඉඳගෙන දැන් ඔයාලට පුළුවන් මේගොල්ලෝ කියලා තියෙන විදියට මේ server එක virtual server එක run කරන්න මේකට කරන්න තියෙන්නේ PHP artisan server කියන එක use කරන එක ඔයාලා බලන්න PHP artisan server කියලා type කරන්න මෙහෙම කරාට පස්සේ virtual server එකක් start වෙනවා මෙන්න මේ link එකත් එක්ක දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ link එක ඔය Chrome එකෙන් වගේ open කරන එක ඔයාගේ හදාගත්ත sample Laravel project එක ඔයාලට මෙතන බලා ගන්න හම්බ වෙනවා ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතාම පහසුවෙන් Laravel install කරගන්න. ඉතින් ලොකු දේවල් ටිකක් නැහැ. අපි PHP compose install කරගත්තා. ඊට පස්සේ අපිට මේක හරහා ගොඩක් පහසුවෙන් අපිට sample program එකක් හදාගෙන මේක run කරන්න පුළුවන් virtual server එකක් පාවිච්චි කරලා අපි SAP මුකුත් use කරේ නැහැ. අපි කෙලින්ම Laravel through තමයි මේ හැමදේම කරේ. ඉතින් මම හිතනවා idea එකක් එන්නේ නැති කොහොමද මේ වැඩේ කරන්න කියලා මේ වැඩේ කරගත්තේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ share කරන්න දැනගන්න. ඔයගේ පළතරට පොඩ subscribe button එක press කරන්න. ඉතින් හතරවෙනි lesson එකේ දැන් තමයි අත්‍තරම අපි Laravel පටන් ගන්නෙ. මොකද පළවෙනි lesson එක හැඳින්වීම කරේ. දෙවෙනි lesson එක macOS වලට install කරලා තුන්වෙනි එකේ Windows වලට install කරා. හතරවෙනි lesson එකේ ඉඳගෙන අපි development පටන් ගමු. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.